අයිබෝන් කියලා පිළිගන්න මගේ YouTube channel එකට අපේ Illustrator tutorial series එකේ තවත් එක් වීඩියෝ එකක් තමයි මේක. අද අපි බලමු type tool එක ගැන. type tool එක කියන්නේ මොකද්ද? මේ tool එකෙන් කරන්න පුළුවන් දේවල් මොනවද කියලා. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයගොල්ලෝ Adobe Illustrator open කරගෙන එතන තියෙනවා මෙන්න මේ type tool එක මෙතනින් ඔයාලට select කරගන්න පුළුවන්. short key එක තමයි T අකුර. T අකුර press කරපු ගමන් ඔයාලට පුළුවන් type tool එක ගන්න. type tool එකේ මේ T අකුර මෙතන තියෙන උඩ right click කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ වගේ panel එකක් ගන්න. මේකේ තියෙනවා type tool එක, area type tool, type on a path tool, vertical type tool, මේ විදිහට tools ගොඩක් තියෙනවා. මේ tools හැම එකක් ගැනම ඉස්සරහට මම කතා කරන්නම්. අද අපි කතා කරන්නේ type tool එක ගැන විතරයි. මේ විදිහට right click කරලා ගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක මෙන්න මේ ඉස්සරහා තියෙන මේ arrow එක උඩ click කරපු ගමන් මේ විදිහට ඔයාලට හදා ගන්න පුළුවන්. මේක ඔයාලට ගොඩක් පහසු වෙයි. ඔයාගේ editing වැඩවලට T අකුර press කරලා shortcut එක මතක තියාගන්න T අකුර. මම මේ විදිහට මගේ artboard එක උඩ click කරලා මම මේකේ size එක වැඩි කරගන්නවා. මේ විදිහට දැන් අපි type කරමු. මේ විදිහට type කරගත්තා. type කරලා ඉල්ලා මේ විදිහට all select කරගන්න. all select කරන shortcut එක තමයි Ctrl+A. මේක ගොඩක් softwares වලට වැඩ කරන common shortcut එකක්. මේ විදිහට all select කරගන්න පුළුවන්. ඔයාලට mouse එක උනොත් එහෙම නැත්නම් Ctrl+A press කරලා all select කරගන්න පුළුවන්. ඔයාලට මෙතන තියෙන ඔයාගේ font එකේ size එක මම ඔයාලට මදි වගේ නම් ඔයාලට පුළුවන් මෙතනින් size එක වෙනස් කරගන්න පුළුවන් font size එක මේ විදිහට. ඒ වගේම මෙතනින් ඔයාලට font එක වෙනස් කරගන්නත් පුළුවන්. මේ විදිහට font එක වෙනස් කරගන්නත් පුළුවන් මෙතනින්. ඊට වඩා ගොඩක් ඔයාලට ලේසි ක්‍රමයක් තියෙනවා Illustrator වල තියෙන character panel එක. අපි character panel එක දැන් open කරගමු. මේ විදිහට character panel එක මගේ මෙතන තියෙනවා. මෙතන ඔයාගේ character panel එක නැත්නම් character panel එක ගන්න ක්‍රමයක් තියෙනවා. character panel එක විතර නෙමෙයි ඔයාගේ මෙතන panel එකක් නැත්නම් ඔයාට හැම panel එකක්ම window කියන එකට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් එතනින් මෙතන තියෙන ඕන panel එකක් ගන්න පුළුවන්. මගේ දැන් character panel එක තියෙන හින්දා මම මේ විදිහට select කරලා character panel එකට යනවා. ඊට පස්සේ character panel එක මට මේ විදිහට පෙන්නනවා. මෙතනින් පුළුවන් මට උඩින් font එක වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට මට කැමති font එකක් use කරන්න පුළුවන්. ඒ වගේම bold ද italic ද මේ කියන එකත් ඒ font එකට අනුව මෙතන වැටෙනවා. අපිට change කරගන්න පුළුවන්. font size එක ඔයාලට මෙතනින් වෙනස් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් leading එක හදාගන්න. ඊට පස්සේ ස්පේස් ඒවා හැම එකම මෙතනින් ඔයාලට edit change කරගන්න පුළුවන්. character panel එක ගැන වැඩි විස්තර මම වෙනම වීඩියෝ එකකින් ගේන්නම්. හොඳයි අද වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳ නරක ඒ වගේම ගැටලු මොනවාරි තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මතකතුව රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් notification එන්න ගන්න. හැමෝටම සුබ දවසක්.